යාළුවනේ, අදත් මං ඔයාලට ලස්සන වීඩියෝ එකක් ගෙනාවා. කොහොමද තමන්ටම කියලා ලුංගියක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මම ඒක නිර්මාණය කරන ආකාරය නම් ඔයාලට පැහැදිලි කරලා කියලා දෙන්නේ නෑ. මං අද නිර්මාණය කරපු ලුංගි ටිකක් තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මගෙන් මිලදී ගන්න පුළුවන් රුපියල් 1000ක් වගේ අඩු මිලකට. මං නිර්මාණය කරපු ලුංගියේ දිග ප්‍රමාණය මීටර් 1.3 කාලක් වෙනවා. ඒ වගේම සාරිය ඩබල් කරලා තමයි මං ඒක නිර්මාණය කරලා තියෙන්නේ. ලස්සන ලස්සන සාරි තෝරගෙන මං මේක නිර්මාණය කරා. ඉතින් යාළුවනේ ඔයාලටත් පුළුවන් සාරියකින් මේ වගේ ලුංගියක් නිර්මාණය කරගෙන තමන්ටම කියලා ලස්සන ලුංගියක් නිර්මාණය කරගන්න. ඒ වගේම අලෙවි කරලා මුදලක් උපයා ගන්නත් ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලටත් කොහොමද නිර්මාණය කරේ කියලා දැනගන්න අවශ්‍ය නම් කමෙන්ට් එකකින් දාලා තියන්න. මම ඒ ගැන වීඩියෝ එකකින් ඔයාලට ඉදිරියට දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මේ වගේ ලුංගියක් වර්ක් කරපු සාරියක් මගෙන් මිලදී ගන්න අවශ්‍ය නම් මගේ නම්බරයට මැසේජ් එකක් දාලා තියන්න. මගේ නම්බරේ පහළින් දාලා තියෙනවා. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්. අද මම මෙතනින් වීඩියෝ එක නතර කරනවා..